චිත්‍රයත් වේදිකාවත් සිනමාවත් එක ලෙස රංගනින් දස්කම් පෑ ජනප්‍රිය චරිතයක් තමයි ජයසේකර අපොන්සු කියලා කියන්නේ කොහොමාර ඉතින් වැඩිපුරම හාස්‍ය උපදවන චරිත රඟපාන වූ ලෝණාවරුනි මහත්වරුනි සහ තට්ටු ගෙවල් කියන ටෙලි නිර්මාණ තුළින් බොහෝ ජනප්‍රියත්වයට පත් වුණා කොහොමාර ඉතින් ආර්.ආර්. සමරකෝන් මහත්මයාගේ ඉදම ටෙලි නාට්‍ය දැක්වූ රංගනයේ හේතුවෙන් 1975 වර්ෂයේදී රාජ්‍ය සම්මාන උත්සවයේ හඳුම නළුවාට හිමි සම්මානය හිමි කර ගන්නත් ඔහුට හැකියාව ලැබෙනවා ඊටත් අමතරව ඔහු 1978 වර්ෂයේදී යුග දිවියට පිවිසෙන අතර එම විවාහයේ දෙදරා යාමත් එක්ක පහුගිය 2018 වර්ෂයේදී ඔහු නැවත වතාවක් යුග දිවියට පිවිසෙනවා ඉතින් ඒත් එක්කම ඔහුගේ දෙවැනි විවාහය ගැන රටේම කතා බහක් ඇති වුණා ඊට හේතුව වන්නේ ඔහු දෙවන වරට විවාහ වුණ බිරිඳ ඔහුට වඩා බොහෝ සෙයින් බාල වීමත් එක්කයි කොහොමාර ඉතින් අපිට දැනගන්න ලැබුණේ ඇය ඔහුට වඩා අවුරුදු 40ක් බාල පවයි. ඉතින් ඒ ගැන නම් ඔහු කියන්නේ දුක සැප බෙදාගන්න කෙනෙක් ළඟින් ඉන්න නිසා පාළුවක් තනිකමක් ඔහුට දැනෙන්නේ නැහැ කියලයි. ඒ වගේම තමයි Tamanගේ ජීවිතේට ඇයව ලොකු ශක්තියක් එකතු කරා කියලාත් ඇය පහුගිය දවසක කියලා තියෙනවා දැක ගන්න ලැබුණා. ඉතින් මේ ආදර්ශවත් යොලකේ ඡායාරූප කිහිපයක් තමයි අපි මේ විදිහට ඔබ වෙත අරන් ඉන්නේ හිතුවේ. සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මෙන්න මේ බෙල් බටන් එක ඇක්ටිව් කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව like කිරීමට ද අමතක කරන්න එපා.